දැන් බලන්න ඉස්කෝලවල මා ගුරු ටීචර්ලා සර්ලා මාත් එක්ක ඇවිල්ලා කියලා තියෙනවා ස්වාමීනි ඇස් කඳුළු පුරවගෙන කිව්වා එන්නේ පන්තියෙන්. මේ උගන්වනකොට පිටිපස්සේ පොලිමේ ඉඳගෙන වීඩියෝ බලනවා ෆෝන් වලින්. මේ කටට තූල් දාගෙන හප හපා ඉන්නවා. ළඟට එනකොට ගිලිනවා හොයාගන්න බෑ. මේ කුඩේ ඇතුලේ පවා මත් පෙති. මොන ආශිර්වාදද පිස්සු ගොඩක්. ඊයේ මට ගුරුවරයෙක් කිව්වා ස්වාමීනි ඉස්කෝලේ කෙල්ලෙක් වත් අයිනට ගිහිල්ලා ඇඳුම් ගලවගෙන සෙල්ෆි ගහනවලු. පිස්සෝ. ආශිර්වාදයක් ඒ ගුරුවරයෙක්ගෙන් ඉදිරියට නෑ. උඹලා ඉගෙන ගන්නවා නම් ඉගෙන ගනින්න නැත්තම් නිකා හිටපල්ලා. ඇත්තටම ඉදිරියට තියෙන්නේ පිරිහීමමයි. ඇයි ගුරුවරයෙකුට බෑනේ වේවැලක් අතට ගන්න. මං මගේ ජීවිතේ ගොඩාක් ආදරේ ගුරුවරු තමයි මට ගහපු අය. මං ගොඩාක් ආදරේ. මං අදත් ගියත් මං හොයාගෙන යනවා ඒ ගුරුවරු.